ඔයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ඇති වෙන ප්‍රශ්න 6th වීඩියෝ 6 වෙනි වීඩියෝ එක. කලින් වීඩියෝස් බා එන්ජොයි කරා නම් අපි බලමු 6 වෙනි වීඩියෝ එකෙන් මොන වගේ ගැටලුවක් ගැනද සාකච්ඡා කරන්න කියලා. හුඟක් අය කැමති සල්ලි හොයන්න, අපි හැමෝම කැමති සල්ලි හොයන්න. ඉතින් මේක සාමාන්‍යයෙන් අහපු ප්‍රශ්නයක් කීප දෙනෙක් කොහොමද ඉංග්‍රීසි ඉගෙනගෙන සල්ලි හොයන්නේ? ඇත්තට මෙතෙන්දි කියවෙන්නේ කොහොමද ඉංග්‍රීසි ඉගෙන හොඳ රැකියාවක් හොයාගන්න, බිස්නස් එක ඩෙවලොප් කරන්නේ. ලෝකේ ඉස්සරහට යන නම් අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි වැදගත් ආර්ථික වශයෙන් උන්. ඉතින් අද කතා කරමු මේ වීඩියෝ එකෙන් සාකච්ඡාවක් විදිහට කොහොමද මේ ඉංග්‍රීසිත් එක්ක මේ මුදල් කියන සාධකය, ආර්ථිකය කියන සාධකය සහ ඔයාගේ රැකියාව රඳා පවතින්නේ කියලා. මම මුලින්ම කතා කරන්නම් රැකියාවක් ගැන. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය රැකියාවක් කරලා ඕන කෙනෙක් මුදල් හොයන්න පුළුවන්. හැබැයි මේ මුදල් හොයන එකේ සීමාවක් තියෙනවා කරන රැකියාව අනුව. ටිකක් ඉහළ රැකියාවක් කරන්න නම් ඔයාට අනිවාර්යෙන් හොඳ දැනුමක් අවශ්‍යයි. අධ්‍යාපනයක් අවශ්‍යයි. ඉතින් මෙතෙන්දී කෙලින්ම බලපාන සාධකයක් තමයි ඉංග්‍රීසි. ඔයාලා දන්නවා O level, A level ඊට පස්සේ යුනිවර්සිටි එඩියුකේෂන් එකෙන් පස්සේ ඔයාට හොඳ රැකියාවක් කරන්න පුළුවන්, හොඳ ආයතනයක රැකියාවක් කරන්න පුළුවන්. මෙතෙන්දී වගේ ඉංග්‍රීසි දැනුම තිබ්බොත් විතරයි ඔයාට ඉන්ටර්විව් එකෙන් පාස් වෙන්න පුළුවන්. ඒ ඇතුළේ වැඩ කරගෙන යන්න පුළුවන්, සහ සේවකයොත් එක්ක වැඩ කරගෙන යන්න පුළුවන්, සහ අන්තර්ජාතික සම්බන්ධතා ඇති කරගන්න පුළුවන්. මේ වගේ හැම වැඩකටම රැකියාව ඇතුළේ ඔයාට ඉංග්‍රීසි අවශ්‍ය වෙනවා. ඔයාලට කියන්න ඕනේ නැහැ මෙතෙන්දී කොච්චර ඉංග්‍රීසි වැදගත්ද කියලා. ඉතින් ඔයාලට හොඳ රැකියාවක් කියන හොඳ වැටුවක් ලබා ගන්න පුළුවන්. කෙටි කාලයක් ඇතුළත ඔයාගේ ආර්ථිකය ශක්තිමත් කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දිත් ඉංග්‍රීසි අත්‍යවශ්‍යයි. ඉතින් ඔයාලට ඉංග්‍රීසි පුළුවන් නම් රැකියාවේ ඉස්සරහට යන්න මුලින්ම හොඳ රැකියාවක් හොයාගන්න බොහොම පහසුයි. අනිත් ස්කිල් තිබ්බට ඔයාට ඉංග්‍රීසි බැරි නම් ඔයාට රැකියාව ඉස්සරහට යන්න ගොඩාක් අමාරු වෙනවා. මේක දන්නවා රැකියාවක් කරන අය. ඔයා රැකියාවක් කරන්නේ නැති කෙනෙක් නම් දැනට රැකියාවක් කරන කෙනෙක්ගෙන් මේක අහලා ඔයා එයාගේ අත්දැකීම ලබා ගන්න. එයා ඔයාට එයාගේ පුද්ගලික අත්දැකීමෙන්ම කියයි ඉංග්‍රීසි කොච්චර වැදගත්ද කියලා. රැකියාව ගැන කතා කළානේ. අපි දැන් යමු ව්‍යාපාර ගැන. මම මේ ව්‍යාපාර වර්ග දෙකකට කඩලා උගන්වන්නම්. පළවෙනි ව්‍යාපාරය තමයි අන්තර්ජාලයේ මුදල් හොයන ව්‍යාපාර. දෙවෙනි ව්‍යාපාර තමයි සාමාන්‍ය ව්‍යාපාර. මම මුලින්ම කතා කරන්නම් අන්තර්ජාලයේ මුදල් හොයන ව්‍යාපාර වලට ඇයි ඉංග්‍රීසි වැදගත් කියලා. හිතන්න අන්තර්ජාලයේ භාවිතා වෙන මූලික භාෂාව මොකද්ද? ඉංග්‍රීසි. සම්පූර්ණ අන්තර්ජාලයේ මූලික වශයෙන් තියෙන ඉංග්‍රීසි. ඔයාට පිටරටත් එක්ක ගනුදෙනු කරන්න අවශ්‍යයි නම්, ඔයාට අන්තර්ජාලයෙන් දෙයක් කියව ගන්න අවශ්‍යයි නම්, ඔයාට කස්ටමර්ස්ලාත් එක්ක කතා කරන්න අවශ්‍යයි නම්, ඔයාට බඩු මිලදී ගන්න අවශ්‍යයි නම්, මේ හැම දෙයක්ම ඔයාට කියවන්න වෙන්නේ ඉංග්‍රීසියෙන්. විශේෂයෙන්ම ඔයාට භාණ්ඩයක් ගැන තොරතුරු දැනගන්න අවශ්‍යයි නම් ඒ භාණ්ඩය ගැන සර්ච් කරන්න වෙන්නේ ඉංග්‍රීසියෙන්. ඔයාට වෙබ්සයිට් 100 ගාණක් විවෘත වෙයි. ඒ හැම දෙයක්ම තියෙන්නේ ඉංග්‍රීසියෙන්. ඉතින් ඔයාට සාර්ථක වෙළෙන්දෙක් වෙන්න අවශ්‍යයි නම් ඔයාට පුළුවන් මේ ඉංග්‍රීසි දැනුම පාවිච්චි කරලා ගොඩාක් දැනුම එකතු කරගන්න. මේ දැනුම පාවිච්චි කරලාගේ බිස්නස් එක ඩෙවලොප් කරන්න. ඔයාලා නොදන්නා වුණත් ලංකාවේ ලොකු ව්‍යාපාරිකයෝ අන්තර්ජාලයේ මුදල් වෙන ගොඩක් අය හොඳට ඉගෙන ගත්ත මිනිස්සු. ඒගොල්ලෝ හරියටම IT ගැන ඒ වගේම ඉංග්‍රීසි දැනුම ඉතාමත් හොඳින් තියෙනවා. ඒ නිසා කවදාවත් විශ්වාස කරන්න එපා ඔයාට ඉංග්‍රීසි දැනුම නැතුව මේ වගේ තැන්වලට යන්න පුළුවන් කියලා වගේ උත්සාහය තිබ්බ පළියට. උත්සාහය විතරක් වැඩක් නැහැ. ඒවට අවශ්‍ය ස්කිල්ස් ඔයා හදා ගන්න ඕනේ. උත්සාහය වැදගත්. ඉතින් උත්සාහයත් එක්ක ඔයා අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි හදා ගන්න. දැන් අපි බලමු සාමාන්‍ය ව්‍යාපාරයකට ඉංග්‍රීසි වැදගත් කියලා. හිතන්න ඔයා IT ව්‍යාපාරයක් කරන කෙනෙක් නෙමෙයි, අන්තර්ජාලයෙන් මුදල් හොයන කෙනෙක් නෙමෙයි. හැබැයි ඔයා සාමාන්‍ය ලෝකේ වැඩ කරන කෙනෙක්. සාමාන්‍ය ලෝකේ වැඩ කරන කෙනෙක්ට ඔයා දන්නවා අද වෙන විට සම්පූර්ණයෙන්ම බිස්නස් අන්තර්ජාල කටයුතු වලින් තමයි පාවිච්චි කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. හිතන්නවා කඩේක බඩු විකුණන කෙනෙක් කියලා. ඔයාට සිද්ධ වෙනවා ඇප් එකක් පාවිච්චි කරලා බඩු විකුණන්න. ඔයාගේ ෂොප් එකට එන කස්ටමර්ස්ලා ඉස්සර වගේ කිසිම දෙයක් දැනගන්න නැතුව එන්නේ නැහැ. එයා අන්තර්ජාලය යන ඔක්කොම ලිපි කියවලා තොරතුරු හොයාගෙන තමයි එන්නේ. ඉතින් ඔයා ළඟ තොරතුරු නැත්තම්, ඔයා ළඟ දැනුම නැත්තම් අනිවාර්යයෙන්ම ඔයාගේ ෂොප් එකට එන එක නතර කරලා දායි. ඉතින් ඔයාට දැනුම වැදගත්. අලුත් තාක්ෂණය ගැන, අලුත් භාණ්ඩ ගැන අප්ඩේට් වෙලා තියාගන්න. දැන් අපි කතා කරමු තනියෙන් කරන්න පුළුවන් ව්‍යාපාර මොනවද කියලා. ඔයා විතරක් නම් ඉන්නේ. ඔයා ඉංග්‍රීසි හොඳට දන්නවා නම් ඔයාට මෙන්න මේ වගේ දේවල් කළත් මුදල් උපයන්න පුළුවන්. මේක මගේ පුද්ගලික අදහස. ඉතින් ඔයාට සාමාන්‍ය දුරට ඉංග්‍රීසි කතා කරන්න, ලියන්න, කියන්න හැකියාව තියෙනවා. ග්‍රැමර් ගැනත් හොඳ අවබෝධයක් තියෙනවා. ඔයාට කෙලින්ම ටියුෂන් ක්ලාසස් පටන් ගන්න පුළුවන්. ඔයාගේ දන්න දැනුම තව කෙනෙකුට දීලා එයාටත් ඉංග්‍රීසි පුළුවන් කරවලා ඔයාට පුළුවන් මුදල් උපයන්න. මේකත් ලංකාවේ ගොඩාක් ජනප්‍රිය ක්‍රමයක්. ඉතින් ඔයා සාර්ථකව මේ දේ කරනවා නම් ඔයාට විශාල සිසුන් ප්‍රමාණයක් ඔයා ළඟට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මම පුද්ගලිකව ගොඩාක් ආස කරන දෙයක් තමයි ටුවරිසම් කියලා කියන්නේ. ඔයාට ඉංග්‍රීසි පුළුවන් නම් ඔයාගේ රටේ විස්තර ඔයාට විදේශිකයෙක්ට කියලා, එයාට මඟ පෙන්වලා, එයාට උදව් කරලා
මුදල් හෙවීමේ හැකියාවක් තියෙනවා. මේ ගොඩක් ඉන්ට්‍රස්ටිං දෙයක්. ඒ නිසා මේ වැඩේ කරන්නත් පුළුවන්. ඔයාට හොඳට ඉංග්‍රීසි පුළුවන් නම්. ඔයාට පුළුවන් වීඩියෝස් හදන්න. ඔයාට පිටරට ආයෙත් බලන විදිහට වීඩියෝස් හදන්න කැමති නම්, ලෝකේ හැමෝම ඔයාගේ වීඩියෝස් බලනවට කැමති නම්, ඔයාට ඉංග්‍රීසි පුළුවන් නම් ඒ දේ කරන එක බොහොම ලේසි. ඉතින් ඔයාට පුළුවන් YouTube channel එකක් පටන් ගන්න, වෙබ්සයිට් එකක් පටන් ගන්න, vlog එකක් පටන් ගන්න. ඔයාගේ දැනුමත් එක්ක ඔයාට පුළුවන් මුදල් උපයන්න. ඉතින් මිත්‍රෝනේ මම කියව කමේද ඕනම එකක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් මුදල් හොයලා සාර්ථක මිනිස්සෙක් වෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා වගේ ආර්ථිකය වැඩි කරගන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් පොඩි අයිඩියා එකක් මේ වීඩියෝ එකෙන් ඔයාට ගන්න පුළුවන්. අපිට විස්තරාත්මක වීඩියෝස් වලින් ඉදිරියේදී කතා කරමු කොහොමද මුදල් හොයන්නේ අන්තර්ජාලයෙන්, මේ ඉංග්‍රීසි පාවිච්චි කරලා සහ ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් හොඳම රැකියාව මොනවද කියලා මම තවත් විස්තරාත්මක වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් එතකන් හැමෝම අදට ගිහින් එන්නම්. හැමෝටම good luck, හැමෝටම goodbye.